මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ legacy title කීපයක් අපි කොහොමද අපේ වීඩියෝ එකට ඇඩ් කරගන්නේ කියලා. මම වීඩියෝ ක්ලිප් එක මෙතන දාලා තියෙනවා. ඊට පස්සේ මම යනවා file new legacy title. ඊට පස්සේ මෙතනින් එන window එක මේ විදිහටම okay කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් කලින් අපි කරපු විදිහටම මේ ටික adjust කරගෙන අපිට lazy විදිහට මේ windows පේන විදිහට මේ එන main window එක adjust කරගන්න. ඊට පස්සේ අපි අපිට අවශ්‍ය text ටික type කරගමු. මම මෙතනදී title 3ක් විතර type කරගන්නවා. පළවෙනි එක මම දානවා video editing කියලා. ඊට පස්සේ මම end key එක press කරලා යටට line එකක් අරගෙන place your order now කියලා type කරනවා. ඊට පස්සේ මම තවත් line එකක් පල්ලෙහාට අරගෙන line එක පල්ලෙහාට ගන්න බං කරන්නේ keyboard එකේ enter key එක press කරන එක. මෙතන මම type කරනවා book online කියලා. හරි. ඊට පස්සේ මම කරන්නේ මේ text එක පොඩ්ඩක් විශාල කරගෙන font size එක වෙනස් කරලා මේ text වලට color එකක් add කරගන්න එක. ඉතින් මම මේ text වලට color එකක් add කරගන්න control A press කරලා සම්පූර්ණ text එක select කරනවා. මම මුලින්ම කරන්නේ මේ text එකේ font size එක විශාල කරගන්න එක. අපිට මෙන්න මෙතනින් පුළුවන් font size එක විශාල කරගන්න. මම 100 තියෙන එක මෙන්න මේ විදියට 182 දක්වා 180 දක්වා විශාල කරනවා. ඊට පස්සේ මේ font එකේ color එක වෙනස් කරගන්න මම කරන්නේ මෙන්න මෙතන තියෙන box එක click කරලා මට අවශ්‍ය color එකක් දෙනවා. කලින් වීඩියෝ එකේ අපි කතා කරා මේවා පැහැදිලිව. ඒක නිසා මම ගොඩාක් දුරට මේ colors වෙනස් කරනවා ගැන කියන්න යන්නේ නැහැ. ටිකක් වේගෙන් කරගෙන යනවා. ඊට පස්සේ මම මේ text එක bold කරනවා. මෙන්න මෙතන තියෙන icon එක click කරලා අපිට bold කරගන්න පුළුවන් මේ text එක. හරි. දැන් අපි මෙන්න මෙතන තියෙන selection tool එක click කරලා මේ text එක පොඩ්ඩක් මෙන්න මේ හරියට ගෙනල්ලා තියලා බලනවා කොහොමද කියලා. text එකේ තියෙන colors එක මට satis නැහැ. ඒක නිසා මම කරන්නේ නැවත මෙන්න මෙතන තියෙන type tool එක click කරලා මෙතනට ඇවිල්ලා එකපාරක් click කරලා control A press කරලා මෙන්න මේ යට තියෙන legacy title styles කියන වලින් එකක් select කරගන්න යන්නේ. මෙන්න මෙතන තියෙනවා bar එකක්. මේ bar එකෙන් මම පල්ලෙහාට අරගෙන පල්ලෙහා තියෙන styles එහෙමත් බලනවා. right ඒ වලින් මම දෙනවා මෙන්න මේ style එක. අපිට මෙන්න මෙහෙම කරන්නත් පුළුවන්. මේක all select කරලා තියෙද්දි මම මෙතනින් style එකක් select කරොත් මේ සම්පූර්ණ text එකට මම මෙතනින් select කරන style එක add වෙනවා. එහෙම නැතුව ඔයාට ඕන නම් පුළුවන් මේ තුනට වෙනම style තුනක් දෙන්න. අපි ඒක කරන්නේ කොහොමද කියලා බලමු. මම control Z press කරලා නැවත මේක තිබ්බ තත්ත්වෙනම ගන්නවා. මම video editing කියන එකට වෙනම style එකක් දෙන්න යන්නේ. ඒක නිසා මම කරන්නේ කලින් සැරේ කරේ control A press කරලා සම්පූර්ණ ටික select කරගත්ත එක. මම මේ සැරේ කරන්නේ V අකුරට වම් පැත්තෙන් mouse pointer එක තියලා video editing කියන part එක විතරක් select කරලා මෙන්න මේ කහ පාට style එක උඩ click කරනවා. හරි. ඊට පස්සේ ඒ font style එක ඒකට apply වුණා. මම place your order now කියන එකත් select කරනවා. select කරලා මෙන්න මෙතන තියෙන style එක දෙනවා. ඒකෙත් style එක වෙනස් වුණා. ඊට පස්සේ book now කියන එකත් මම select කරලා මෙන්න මේ රතු පාටින් තියෙන style එක දෙනවා. හරි. දැන් ඔයාලට පේනවා අපි type කරපු lines තුනට වෙන වෙනම ලස්සන font style කීපයක් apply වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මට ඕන නම් මෙන්න මෙතන තියෙන selection tool එක click කරලා මේ text එක වීඩියෝ එකේ කැමති තැනකට place කරගන්න පුළුවන්. මම මෙන්න මේ හරියින් තියෙනවා වීඩියෝ එකේ. ඊට පස්සේ මම මේ හරියට ඇවිල්ලා හිස් තැනක් click කරනවා. right. දැන් අපි add කරපු text එක සහ colors මෙන්න මේ විදියට ගොඩක් ලස්සනට පැහැදිලිව තියෙනවා. ඊට පස්සේ මම මෙන්න මේක click කරලා මේ window එක close කරගන්නවා. close කරගෙන මම කරන්නේ මෙන්න මේ title එක click කරලා drag කරගෙන ඇවිල්ලා අපේ වීඩියෝ එක උඩින් අතාරිනවා. ඉතින් ඊට පස්සේ අපි add කරපු text එක මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. මේ text එකේ මොකක් හරි ඔයාට වෙනසක් කරන්න ඕන වුණොත්, ඒ කියන්නේ අපි හිතමුකෝ book online කියන එකට ඔයාට now කියලා දාගන්න ඕන කියලා. එහෙම මොනවා හරි change එකක් කරන්න අවශ්‍ය වුණොත් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ title කියන කොට double click කරන්න. double click කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට මේ window එක open වෙනවා. ඊට පස්සේ මෙන්න මේ text tool එක select කරලා online කියන තැනින් පස්සේනේ ඔයාලට now කියන එක type කරන්න ඕනේ. එතනට ඇවිල්ලා එකපාරක් click කරලා ඔයාලට now කියන එක type කරන්න පුළුවන්. ඒ වගේම keyboard එකේ space bar එක click කරොත් ඔයාට අවශ්‍ය ප්‍රමාණයට spaces එහෙම නැත්නම් වචන දෙක අතර හිඩැසක් තියාගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය ප්‍රමාණයට ඒකට ඔයාලට කරන්න තියෙන්නේ space bar එක click කරන එක. හරි. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකේ මේ කිව්ව ටික ගොඩක් පැහැදිලි වෙන්න ඇති කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.